ඩ්‍රොප්ෂිපින් කරලා එපා වෙලා ඉන්න, account suspend වෙලා ඉන්න, අලුතෙන්ම eBay පටන් ගන්න ඉන්න, දැනට ඩ්‍රොප්ෂිපින් හොඳටම කරගෙන යන ඔබට Royal Dropshipper විතින් තවත් සපාසිස් එකක්. eBay කරලා ලොස් වෙලාද ඩ්‍රොප්ෂිපර් යානෙනි, ට්‍රැකින් නැතිව රේට් නැතිද ඩ්‍රොප්ෂිපර් යානෙනි, ශ්‍රී ලංකන් රටේ උපන් ඩ්‍රොප්ෂිපර් යානෙනි, අද ඉඳන්ම ගොඩ යන්නකො ඩ්‍රොප්ෂිපර් යානෙනි. හරි, දැන් බලමු මොකද්ද මේ සර්විස් එක කියලා. ඔයා අපිට දෙන ඕනම AliExpress item එකක් Ali එකේ තියෙනවට වඩා ඩොලර් එකක් හරි අඩුවෙන් ගත දවසේ ඉඳන්ම චයිනා ඉඳන් නැතිව ට්‍රැක් වෙන FedEx, DHL වගේ දවස් 10ක් දවස් 17ක් අතර ඩෙලිවරි වෙන ගැරන්ටිය සහ ඔයා දාන ඇඩ්‍රස් එකටම හරියටම ට්‍රැක් වෙනවා කියන සහතිකෙත් එක්ක අපි කරලා දෙනවා. පැය 24ක් ඇතුළත item එක ship කරනවා වගේම ඔයාලගේ රිටර්න් ප්‍රශ්න තියෙනවා නම් මැදිහත් වෙලා කොන්දේසි සහිතව අපි කොට දාලා දෙනවා. ඉතින් මොකටද තවත් ඉන්නේ? ඉක්මනට Google form එක fill කරලා register වෙන්න. තෝරා ගන්නා 10 දෙනෙක්ට පළමුව සේවාව ලබා දීමට අප සූදානම්. දැනට US වලට පමණක් ලබා දෙන මෙම සේවාව ඉස්සරහට තවත් රටවලට දෙන්නත් අපි සූදානම්. එහෙනම් Royal Dropshipper එක අලුත්ම තවත් සපාසිස් එකක් එක්ක අපි හම්බෙමු නැවත.